රුපියල් 50 ඉඳන් ඇඳුම් ගන්න ෂොප් එකක් තියෙනවා කියලා කිව්වොත් ඔයාලා විශ්වාස කරනවද? ඔව්, ඇත්තටම එහෙම තැනක් තියෙනවා. එන්නකෝ යන්න මාත් එක්ක. ඒක තමා JP Fashion Oruwala ශාඛාව. හැම පාර වගේම මේ පාරත් මෙයාලගේ ක්‍රිස්මස් සේල් එක ඔන්න පටන් ගන්න තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ලස්සනම ලස්සන ඇඳුමක් රුපියල් 50 කිව්වොත් ඔයාලා විශ්වාස කරනවද? ඉතින් මෙන්න මේකේ තියෙන අයිටම් ඔක්කොම රුපියල් 100ක් වගේ පුංචි පුංචි මුදලක් තමයි වෙන්නේ. රුපියල් 1000ක් අරන් ආවොත් ඇඳුම් මල්ලක්ම ඔයාලට මෙතනින් අරන් යන්න පුළුවන්. මේගොල්ලන්ගේ ප්‍රයිස් එක අඩු වුණා කියලා ක්වොලිටි එකේ නම් කිසි වෙනසක් නෑ. මේ බලන්න මාර ලස්සනයි. මෙන්න මේ වගේ ලස්සනම ලස්සන ලේඩිස් ට්‍රවුසර් එකක් වෙන්නේ රුපියල් 650ක් විතර. ඉතින් ඉවර වෙන්න කලින් දුවලා දුවලා එන්න. වාව්, මේ තියෙන මෙයාලගේ ෂූස් කලෙක්ෂන් එක. අලුත්ම ඩිසයින් වලින් ලොකුම ලොකු කලෙක්ෂන් එකක් මේගොල්ලෝ ගාව තියෙනවා. වාව්, මෙයාලගේ කිඩ්ස් ඒරියා එකේ තියෙන අයිටම් ටික නම් මාර ලස්සනයි. මේ දවස්වල හැමෝම හොයන බැංකොක් ස්කර්ට් එක 3000ට වඩා අඩුවෙන් තියෙනවා කිව්වොත් ඔයාලා විශ්වාස කරනවද? ඉතින් මේ තියෙන්නේ මෙයාලගේ ලේඩිස් ඒරියා එක. ඔයාලට ලෝ බජට් එකට හයි ක්වොලිටි ඇඳුම් මෙතනින් ගන්න පුළුවන්. තව සර්ප්‍රයිස් එකක් දෙන්නද? මේ හැම එකක්ම බැංකොක් වලින් ඉම්පෝට් කරපු ලස්සන ලස්සන අයිටම්ස්. මෙයාලා ළඟ බැංකොක් අයිටම්ස් වල ලොකුම ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. ට්‍රවුසර්ස් වලට වෙනම ඒරියා එකක්, වයිට් ඩ්‍රෙසස් වලට වෙනම ඒරියා එකක් ඔයගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මෙයාලගේ ලේඩිස් අන්ඩර්වෙයාර් සෙක්ෂන් එක. මෙතන ලෝකල් වගේම ඉම්පෝට් ඇඳුම් ඔයාලට ගන්න පුළුවන්. මේ තියෙන්නේ මේගොල්ලන්ගේ ජෙන්ට්ස් ඒරියා එක. මෙතන තියෙන අයිටම් සේරම ඉම්පෝට් කරපුවා. මෙතන ඔයාලට ලොකු කලෙක්ෂන් එකක් බලා ගන්න පුළුවන්. ඔන්න ඉතින් මේ පාර ක්‍රිස්මස් වලට ඔයාලට තෑගි හොය හොය ඇවිද ඇවිද ඉන්න ඕනේ නෑ. ඔයාලත් ඉක්මනට එන්න JP Fashion එකට වවුචර් එකක් දීලා ඔයාලගේ හිතවතුන් සතුටු කරන්න. වවුචර්ස් ගත්තා කියලා ඔයාලගේ ඩිස්කවුන්ට් වල නම් කිසිම අඩුවක් වෙන්නේ නෑ. ඉතින් මේගොල්ලන්ගේ පේජ් එක ෆලෝ කරලා තියෙන අයට දෙසැම්බර් 31 වෙනකන් 10%ක ඩිස්කවුන්ට් එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලොත් අමතක නොකර මේගොල්ලන්ගේ පේජ් එක ෆලෝ කරලා තියාගන්න. අතේ තියෙන ගානට හිතේ හැටියට ඇඳුම් ගන්න ඔයාලත් අදම එන්න ඔරුවල JP Fashion.